කුරුල්ලෙක් වගේ නිදහසේ අහසේ හැම තැනම පියාඹන්න ඔයත් ආසද? පාස්පෝට් එකක් එහෙම නැත්තම් ප්ලේන් එකකුත් නැතුව ඔයාගේ පිටේ බැඳගත්ත පුංචි එන්ජින් එකකින් අහස පුරා යන්න ඔයාටත් පුළුවන් කිව්වොත් විශ්වාස කරනවද? හරි, මං විස්තරේ කියන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නකෝ. මේකට කියන්නේ පැරාමෝටරින් කියලා. සාමාන්‍යයෙන් පැරාමෝටරින් වලදී කන්දක් උඩින් පනිනවා වුණාට මේ පිටිපස්සේ තියෙන එන්ජින් එක හින්දා අපිට ඕනම තැනිතලා බිමක ඉඳන් තප්පර ගානකින් අහස පියාසර කරන්න පුළුවන්. පැයට කිලෝමීටර් 40ක 50ක වේගෙන් හුළඟත් එක්ක හැප්පෙන ගමන් මේ ගමන අහස උඩින් යද්දි අමුතුම ආතල් එකක් තියෙනවා. ඒකට හේතුව දන්නවද? අපි ප්ලේන් එකක ගියොත් අපිට අංශක 360ක වීව් එකක් එකපාර පේන්නේ නෑනේ. ඒ වගේම පැරාමෝටරින් වලදී අපි අහස යද්දි අපිට හුලං වැදි වැදි කුරුල්ලෙක් වගේ අහස උඩින් යන ආතල් එකක් එනවා. ඒ එක්ස්පීරියන්ස් එක නම් වචනෙන් විස්තර කරන්න බැරි තරම් මාරම ගති. හැබැයි මං කියන්නම ඕන විශේෂම දෙයක් තියෙනවා. මේ ලෝකේ තියෙන ආරක්ෂිතම ගුවන් ක්‍රීඩාවලින් එකක් තමයි පැරාමෝටරින් කියන්නේ. හැම පියාසර කිරීමක්ම ලංකාවේ ගුවන් හමුදාවට දැනුවත් කරන්නත් ඕනි කියලා තමයි මෙතන හිටපු කට්ටිය මට කිව්වේ. ලංකාවෙත් දැන් මේ පැරාමෝටරින් සුන්දරත්වය විඳින්න පුළුවන් තැන් තියෙනවා. ඔයාලත් දවසක මේ වගේ අහස පියාඹන්න කැමති නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. මේ කොහෙද විස්තර මේ හැමදේම මම ඔයගොල්ලොන්ට කියන්නම්.